Kim bikin asnya nih. Tuh. Amik minta ini paraku no. Hari-hari.
Happy Christmas. Thank you. දුවෙක් මන්ට එන්නේ යාළුවොත් එක්ක. පුළුන් වගේ සුදු රැවුල දිගයි ලස්සන ඇඳුම හැඩයි කදිමයි රබන් ගසයි ගෙච්චිද සොලවයි මේ එන්නේ නත්තල් සීයයි මේ එන්නේ නත්තල් සීයයි පුළුන් වගේ සුදු රැවුල දිගයි ලස්සන ඇඳුම හැඩයි කදිමයි රබන් ගසයි ගෙච්චිද සොලවයි මේන්නේ නත්තල් සීයයි මේන්නේ නත්තල් සීයයි වෙන්න නත්තල් සීයවිලා ඔක්කොටම තෑගි ගෙනාවා. ඔක්කොටම තෑගි ගෙනාවා. අතල් තියාවා. ඔක්කොටම තෑගි ගෙනාවා. ඔක්කොටම තෑගි ගෙනාවා. ලැබුවා වූ නත්තල ඔබ සැමට සාමය සතුට පිරි සුබම සුබ නත්තලක් වේවා. Merry Christmas!